පැනඩෝල් ගොඩක් බිව්වම වකුගඩු නරක වෙනවද? මම ඩොක්ටර් ලහිරු අද අපි මේ ගැන කතා කරමු. මම මේ ගැන කතා කරන්නේ පොඩි දුර්මතයක් තියෙනවා බෙහෙත් බිව්වහම වකුගඩු නරක වෙනවා විතරයි කියලා. එහෙම නෙමෙයි. බෙහෙත් වලින් සමහර බෙහෙත් වලදී වකුගඩු නරක වෙන්න පුළුවන්. සමහර බෙහෙත් වලදී අක්මාවේ ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඔය දෙකම එන්න පුළුවන්. මම ඒක පැහැදිලි කරන්න. මම මේ ඒක දැන් ඔයාලා හිතන් ඉන්නේ හැම බෙහෙත් එකම වකුගඩු වලටයි බලපාන්නේ කියලා නෑ. සමහර බෙහෙත් බලපාන්නේ අක්මාවට. හරිද? හොඳම උදාහරණේ පැනඩෝල්. හරිද? පැනඩෝල් බිව්වා කියලා ඔයාලට අන්තිමේදී වකුගඩු ප්‍රශ්න එන්න පුළුවන්. හැබැයි මුලදී ඔයාලගේ මුලින්ම බලපාන්නේ ඔයාලගේ අක්මාවට කෙලින්ම. මම ඒ ගැන අද කියලා දෙන්න. මේ වීඩියෝ එක මම කරන්න හේතුව මේකයි. දැන් අපේ ක්ලිනික්ස් වලට පේෂන්ට්ස් අයන පේෂන්ට් එක අපේ දැන් මෙඩිකල් ක්ලිනික් කියලා තියෙනවානේ. ඔය දියවැඩියාව ප්‍රෙෂර් සීනි වගේ ඒවට බෙහෙත් කරන ක්ලිනික්. ඔය ක්ලිනික් වලට එනවා ආච්චිලා සීයට. ඔය ආච්චිලා සීයට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. කැක්කුමට අතපය කැක්කුමට දනිස් කැක්කුමට බොන බෙහෙත් ටික ඉවර වෙද්දී ආයෙ බෙහෙත් ඕන. හිත හැදෙන්න හරි ඕනේ. නැත්තම් දැන් එයාලා එක්කනේ එයාලගේ මුණු පුරාලා වෙන්න පුළුවන් පුතාලා වෙන්න පුළුවන් කියනවා. මේ ડોක්ටර් අම්මට බෙහෙත් ටික ඉවර වෙද්දී බෙහෙත් ටිකක් ඕන. එහෙම. ඒ කැක්කුම් බෙහෙත් එතකොට එහෙම තියෙන. එහෙම හොඳ නෑනේ. ඒ වගේ ආපු පේෂන්ට් කෙනෙක් මට කියනවා මෙන්න මෙහෙම. හරිද? ડોක්ටර් මේ අම්මා හැමදාම පැනඩෝල් බොනවා. දනිස් කැක්කුම කියලා හැමදාම පැනඩෝල් බොනවා. මට හරි බයයි අම්මගේ වකුගඩු දෙක ගැන කියලා. මෙතනදී මගේ ඔළුවට ආපු ඇත්තට මේ ටොපික් එක කරනවා කියලා ඔළුවට ආවෙත් මෙතනදී. මොකද එතනදී බලපාන එතනදී බය වෙන්න ඕනේ වකුගඩු දෙක ගැන නෙමෙයි. අක්මාව ගැන. ඔන්න ඕකයි. ඕක මම අද වෙනස් කියලා දෙන්න. හරි? එතකොට මෙහෙමයි. අපි සරලව ගමු. මම මේ හරිම සරලව කියන්නේ. අපේ ඇඟේ වකුගඩු කියන්නේ අපේ ෆිල්ටර් එක. ඇඟේ ෆිල්ටර් එක. හරිද? ජරාව ටික අයින් කරලා යනවා. අපේ ඇඟේ අක්මාව කියන්නේ කිමිකල් ෆැක්ටරි එක. රසායන ද්‍රව්‍යයට කරන්න ඕන දේවල් කරන ෆැක්ටරි එක. හරිද? අක්මාවේදී වෙන්නේ මුලින්ම අක්මාව ගැන කියමුකෝ. අක්මාවේදී වෙන්නේ දැන් ඔයා හිතන්න ඔයා බෙහෙතක් බොනවා. මොනවා හරි ඔයා ඇඟට දාගන්නවා. ඔය බෙහෙත ඇබ්සෝබ් කරන්න. එහෙම නැත්නම් ඇඟට උරා ගන්න පුළුවන් විදිහේ සංඝටකයක් විදිහට පරිවර්තනය කරනවා. එහෙම නැත්නම් බහිස්ත්‍රාවය කරන අයින් කරන්න පුළුවන් සංඝටකයක් විදිහට පත් කරන. ඒ කියන්නේ කෙමිකල් ඒ අපි ගන්න කෙමිකල් එක ඇඟට උරා ගන්න ඕන එක නම් උරා ගන්න විදිහට පරිවර්තනය කරනවා. කඩලා බිඳලා මොනවා හරි කරලා. එතකොට නැත්තම් ඇඟෙන් පිට කරන්න ඕන ජරාව නම් ඇඟෙන් පිට කරන්න ඕන විදිහට පරිවර්තනය කරනවා. ඕක කරන්නේ අක්මාවෙන්. කෙමිකල් ෆැක්ටරි එක රසායන ද්‍රව්‍ය එහෙම කරන ෆැක්ටරිය තමයි අක්මාව. එතකොට පැන්ඩෝල් අක්මාවට බලපාන්නේ පැන්ඩෝල් වල ඔය කියන ක්‍රියාවලිය. ඇඟට උරා ගන්න බහිස්ත්‍රාවය කරන්න ඔය දේවල් වලට පැන්ඩෝල් වල ඒකට කියන මෙටබොලිසම් එක කියලා. පැනඩෝල් මෙටබොල් අත්‍තරම පැනඩෝල් කියන්නේ ඕක වෙළඳ නාමයක් නේ. හරිද? ඕක ඇසිටැමිනොෆෙන් කියලා තමයි බෙහෙත තියෙන්නේ. හරිද? ඔය බෙහෙත ඒ බෙහෙතේ අවශ්‍ය රසායනික ක්‍රියාවලිය කරන්නේ අක්මාවේ. එතකොට හැදෙන අනවශ්‍ය රසායන ද්‍රව්‍ය නිසා අක්මාවට ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. හරිද? ඔය ඩැමේජ් එක මෙහෙමයි. අපි උණට පැන්ඩෝල් දෙකක් බිව්වා කියලා ඕක වෙන්නේ නැහැ. ඔය ඩැමේජ් එක කාලයක් තිස්සේ අපි පැන්ඩෝල් බනාගෙන ඕක දෙවිදිහක් තියෙනවා ඇත්තට. ඕක දෙකක් කියන ඇකියුට් ටොක්සිසිටි එකයි ක්‍රොනික් ටොක්සිසිටි එකයි කියලා. හරිද? ඇකියුට් කියන්නේ එවෙලේ කියන. ඔයා හිතන සමහර මැරෙන්න හිතාගෙන පැන්ඩෝල් බොන්නේ. එතකොට වෙන්නේ ඒක. අක්මාව ඩැමේජ් වෙන්නේ ඒ විදිහට එකපාර. ඒ වගේම තමයි අර මම කිව්ව ආච්චි වගේ. හැමදාම පැන්ඩෝල් බොනවා. මාස ගණන් අවුරුදු ගණන් එක දිගට පැන්ඩෝල් බොනවා. එහෙම බොන අයගේ අර වගේ ටික ටොක්සික් ප්‍රොඩක්ට්ස් එකතු වෙලා අක්මාව ඩැමේජ් වෙන්න පුළුවන්. එතකොට මම මේ පැන්ඩෝල් සම්බන්ධයෙන් කතා කරද්දී අක්මාව ගැන විතරක් කතා කරන්නේ. පැන්ඩෝල් වලදී මුලින්ම ඩැමේජ් වෙන්නේ ඒක. අන්තිමට අපිට වකුගඩු වලට බලපෑමක් තියෙන්න පුළුවන්. හැබැයි ප්‍රධාන වශයෙන්ම පැන්ඩෝල් වලදී ඩැමේජ් වෙන අවයවය වකුගඩු නෙමෙයි අක්මාව. හරි. ඔය පැන්ඩෝල් මම ඕක ගැන විතරක් නෙමෙයි කිව්වේ. ඕක මම මේ තව බෙහෙත් තියෙන ඇන්ටිබයොටික්ස් ප්‍රතිජීවක බෙහෙත් වර්ග එහෙම තියෙනවා. හරිද? මම උදාහරණයක් විතරයි කිව්වේ. එහෙම හැමදේම හැම බෙහෙත නම මෙතන කියන්න බෑනේ. එතකොට අනිත් එක තමයි වකුගඩු. වකුගඩු වලදී වෙන්නේ මේක. දැන් වකුගඩුව කියන්නේ ෆිල්ටර් එක අපේ ඇඟේ. මම කියවනේ ජරාව ටික අයින් කරන ෆිල්ටර් එක. ෆිල්ටර් එකකට මොකද වෙන්න ඕනේ? ෆිල්ටර් එකට නම් එළියෙන් වතුර එන්න ඕනේ. ෆිල්ටර් වෙලා අනවශ්‍ය ටික අයින් කරලා මොකක් හරි වෙලා හොඳ එක දෙන්න එපා. හරිද? හොඳ වතුර ටික එළියට දෙන්න එපා. එළියට කියන්නේ හොඳ වතුර ටික ආය දැන් අපේ ඇඟේ නම් වකුගඩු වලට ලේනවා. එතනින් ෆිල්ටර් කරලා අනවශ්‍යව අයින් කරලා අවශ්‍ය දේවල් උරාගෙන ආය හොඳ ලේ ටික එළියට යනවා. එළියට කියන්නේ ඇඟටම වකුගඩුවෙන් එළියට යනවා. ඇඟට දෙන්න බලාගෙන. හරිද? ඕකනේ වෙන්නේ. ඔය ෆිල්ටරේෂන් ප්‍රොසෙස් එක තමයි වකුගඩුවේදී වෙන්නේ. හැබැයි ෆිල්ටර් එකට අනිවාර්යෙන් මොකද්ද තියෙන්න ඕනේ? ෆිල්ටර් එකට සප්ලයි එකක් තියෙන්න එපා. ඒ කියන්නේ වකුගඩුව කියන ෆිල්ටරේට ලේ සැපයුමක් තියෙන්න ඕනේ. එතකොට තමයි ඒ ලේ වලින් අවශ්‍ය දේවල් අරගෙන
අවශ්‍ය දේවල් ෆිල්ටර් කරලා මුත්‍රාත් එක්ක අයින් කරලා ඊට පස්සේ වකුගඩු වලටත් ලේ පැයි වකුගඩු වලට ඔය ලේ පැයි වකුගඩු වලට වකුගඩු සෛල සර්වයිව් වෙන්න ජීවත් වෙන්න ලේ ඕන වකුගඩු වල සෛල පැවැත්මට ඒ ලේත් අරගෙන ඒ පෝෂක ටික වකුගඩු වලටත් අරගෙන තමයි ඉතුරු ලේ ටික සුද්ධ කරලා යවන්නේ වකුගඩුවෙන් එළියට අපේ ඇඟේ අනිත් තැන් වලට ආය හොඳ ලේ දෙන්න. හොඳද? එතකොට ඔය ෆිල්ටරේෂන් ප්‍රොසෙස් එකනේ වෙන්නේ වකුගඩු වලදී. ඕකෙදී දැන් වකුගඩු වලට නරක වෙන්නේ ඔයාලා දන්නව නේද ඩික්ලොෆිනැක් බ්‍රූෆන් වගේ ඒකට අපි NSAIDs කියලා කියන්නේ. හරිද? මේ බෙහෙත් කාණ්ඩේ නම කැක්කුම් බෙහෙත් කියන වාතපෙති කියන්නේ. වාතපෙති වකුගඩු වලට නරක හොඳ නැහැ කියන එක ඔයාලා දන්නවනේ. ඒකෙදි වෙන්නේ ඔන්න ඔය ප්‍රොසෙස් එකට ඩැමේජ් වෙනවා. ඒ කියන්නේ වකුගඩු වලට තමයි ප්‍රශ්න වෙන්නේ. ඒවා යන්නේ අක්මාව නෙමෙයි වකුගඩු වල ප්‍රශ්නයක් විදිහට. ඒක වෙන්නේ කොහොමද? මේවයි. සරලව කියද්දී ඔය බ්‍රූෆන් ඩික්ලොෆිනැක් වගේ ඒ ඔය කැක්කුම් බෙහෙත් වලින් වෙන්නේ කැක්කුම නවත්තන විදිහ තමයි එයාලා අර ප්‍රොස්ටාග්ලැන්ඩින් කියලා කෙමිකල් එකක් අපේ ඇඟේ තියෙනවා. ඔය ප්‍රොස්ටාග්ලැන්ඩින් එක නතර කරනවා. හරිද? ප්‍රොස්ටාග්ලැන්ඩින් නතර කරාම අපේ කැක්කුම දැනෙන එක නැති වෙනවා. හොඳද? හැබැයි ප්‍රොස්ටාග්ලැන්ඩින් කියන එක ඕනේ අපේ රුධිර නාලිකා ලේනහර ඩයලේට් කරලා තියාගන්න. ඩයලේට් කරනවා කියන්නේ කේශ නාලිකා රුධිර නාලිකා ලොකු වෙනවා කියන්නේ. රුධිර නාලිකාව වලට ඩයලේට් වෙන්න පුළුවන්, කන්ස්ට්‍රික්ට් වෙන්න පුළුවන්. ඒවා තුළ ඒ රුධිර නාලිකාව වල බිත්තිය තියෙන මාංශ පේශි. ඕක ලොකු වෙන්න පොඩි වෙන්න පුළුවන්. ඔන්න ඔය ප්‍රොසෙස් එකට ලොකු වෙන ප්‍රොසෙස් එකට ඕනේ ප්‍රොස්ටාග්ලැන්ඩින්. දැන් අපි කතා කරන්නේ වකුගඩුව ගැනනේ. වකුගඩුවට දැන් මෙහෙම වකුගඩුව තියෙනවා, මෙහෙන් ලේ එනවා, මෙහෙන් ෆිල්ටර් වෙලා මෙහෙන් යනවා. ඕක නෙවෙන්නේ. එතකොට ඔය ලේ එන ප්‍රොසෙස් එක වෙන්න ඒ වකුගඩුවට ලේ එන නහරේ හොඳට ඩයලේට් කරලා තියාගන්න ඕනේ. විශේෂයෙන්ම ඔයාගේ ඇඟේ වතුර අඩු නම්, ඔයාගේ ප්‍රෙෂර් ප්‍රශ්නයක් තියෙනවා, ඔයාගේ හાર્ට් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාගේ වකුගඩුවට ලේ එන එක අඩු නෑ. හાર્ට් එකේ ප්‍රශ්නයක් නම් පම්ප් කරන්න අමාරුයි. එතකොට ලේ එනවා අඩුයි. එතකොට මොකද වෙන්නේ? දැන් වකුගඩුවට ලේ එනවා. දැන් වකුගඩුවට ලේ එන එක තියාගන්න ලේනහර ඩයලේට් වෙලා තියාගන්න. ඒක ලොකු වෙලා තියාගන්න. හොඳට ලේ එන්න බෑ. ඒක කරන්න ප්‍රොස්ටාග්ලැන්ඩින් කියන කෙමිකල් එක ඕනේ. හොඳද? ඒ කෙමිකල් එක නැති වුණා දැන් බ්‍රූෆන් විවහම මොකද උනේ? මං කිය කැක්කුම් බෙහෙත් වලින් කරන්නේ ඒ ප්‍රොස්ටාග්ලැන්ඩින් කියන එක හැදෙන එක නතර කරනවා. එතකොට හැබැයි වකුගඩු වල ඒකෙන් කැක්කුම අඩු වෙනවා. කැක්කුම අඩු වෙන්නේ ප්‍රොස්ටාග්ලැන්ඩින් අඩු වෙන නිසා. මොකද කැක්කුම දැනෙන්නේ ඒවා නිසා. හරිද? එතකොට හැබැයි ඒ කැක්කුම අඩු වෙනකොට අනිත් පැත්තෙන් වකුගඩු වලට ප්‍රොස්ටාග්ලැන්ඩින් ඕනනේ. ලේනහරේ මැස්සකුත් ඇවිල්ලා. වකුගඩු වලට ලේනහර ලොකු කරලා තියාගන්න ප්‍රොස්ටාග්ලැන්ඩින් එපා. එතකොට දැන් අතන ප්‍රොස්ටාග්ලැන්ඩින් අඩු කරලානේ. එතකොට ලේනහර පොඩි වෙනවා. එතකොට මොකද වෙන්නේ? වකුගඩු වලට එන ලේ ප්‍රමාණය අඩු වෙනවා. වකුගඩු වලට එන ලේ ප්‍රමාණය අඩු වෙද්දි මොකද වෙන්නේ? වකුගඩු වලට පෝෂණය නැහැ. අයි ඔක්සිජන් එපා. වකුගඩු කියන්නේ සාමාන්‍ය අවයවයක් නේ. ඒකට පෝෂණය ඕනේ. ඔන්න ඔය පෝෂණය ලබා දෙන්න දැන් ලේ එනවා මදි වෙනවා. ඕක දැන් එකපාරක් නෙමෙයිනේ බොන්නේ. ඔය මම කිව්ව සීලා අච්චිලා ක්ලිනික් වලට එන අය දිගටම බොනවා. එහෙම විව්වහම කාලයක් තිස්සේ වකුගඩු වලට ලේ මදි. එතකොට කාලයක් තිස්සේ අර CKD කියලා තත්ත්වයක් එන්න පුළුවන්. ඒ කියන්නේ chronic kidney disease. හරිද? ඒක එන්න පුළුවන්. එකපාර ගොඩාක් බිව්වොත් acute renal injury කියලා කියනවා. ඒ කියන්නේ අර මේ අක්මාය වගේම තමයි ඉතින්. එකපාර ගොඩක් toxic වුණොත් එන ලෙඩේ එන තත්ත්වයයි කාලයක් තිස්සේ ටික toxic වෙනවා නම් එන තත්ත්වය එන්න පුළුවන්. එතකොට සරලව කිව්වොත් NSAIDs වගේ ඒ කියන්නේ බ්‍රූෆන් වගේ පෙති වලින් වෙන්නේ වකුගඩු වලට ලේ එන එක අඩු වෙනවා. ඒ අඩු වුණාම කාලයක් තිස්සේ වකුගඩු ඔක්සිජන් මදි සප්ලයි එක මදි. එතකොට ඉතින් ඒ සෛල ටික අප්සෙට් ගන්න පටන් ගන්නවා. එතකොට CKD එහෙම නැත්නම් chronic kidney disease කියන එක එන්න පුළුවන්. ඔන්න ඕකයි. හැම බෙහෙත් එකම බලපාන්නේ අක්මාවටත් නෙමෙයි වකුගඩුවටත් නෙමෙයි. ඔයාලා හිතන්න එපා. ඔයාලා බෙහෙත් බිව්වොත් ඩැමේජ් වෙන්නේ අනවශ්‍ය විදිහට බෙහෙත් බිව්වොත් ඩැමේජ් වෙන්නේ වකුගඩුව කියලා හිතන්න එපා. වකුගඩුව වෙන්නත් පුළුවන්, අක්මාව වෙන්නත් පුළුවන්. ඒ නිසා කොහොමත් කාලයක් තිස්සේ අනවශ්‍ය විදිහට බෙහෙත් බොන්නත් එපා. කොහොමත් ඉතින් අර මැරෙන්න හිතාගෙන බෙහෙත් බොන එක කොහොමත් අපි අනුමත කරන්නේ නැහැ. කාලයක් තිස්සේ ටික උනත් අනවශ්‍ය විදිහට පොඩ්ඩක් ඉඳි බෙහෙත් බොනවා නම් ඒකත් නම් අනුමත කරන්න බෑ. හරි? ඔය වීඩියෝ එකකට මම ඔන්න වෙනස පැහැදිලි කරන්න. වීඩියෝ එක ෂෙයා කරන්න. ගොඩක් අයට මේක ප්‍රයෝජනවත් වෙයි. Thank you very much.